හලෝ ඉතින් කොහොමද කට්ටිය මං අද ඔයගලන්ට අරගෙන ආවේ අපේ Illustrator vector portrait කියන සීරීස් එකේ හතරවෙනි ටියුට් එක. ඒ කියන්නේ අපේ vector portrait එකේ අපි එදා කොණ්ඩේ ඇඳා. දැන් කොහොමද vector portrait එකේ render part එක කියන්නේ shading part එක කරගන්නේ කියලා. shading වලත් තියෙනවා මල්ලිලා ජාති දෙකක්. එකක් තමයි shadows අනිත් එක තමයි highlights. ඒතකොට shadows කියලා කියන්නේ මේ පොඩ්ඩක් dark color වෙලා තියෙනවා. highlight කියන්නේ මේ white color ටික. අපි මේ ටියුට් එකෙන් කරමු අපි කොහොමද ෂැඩෝස් ටික ඇඳගන්නේ කියලා. එතකොට මම ෂැඩෝස් අඳින විදිහේ අපේ ගෲප් එකේ ඉන්න ගොඩක් මල්ලිලා ඒගොල්ලෝ ෂැඩෝස් අඳින විදිහේ වෙනස තමයි මම ෂැඩෝස් අඳිනකොට අපි හිතමු මෙයාගේ ඔගොල්ලෝ අඳින්නේ කලර්ස් තුනක් විතර අරගෙන මම දැක්ක මල්ලි කියන දාලා තියෙනවා අපේ. يعني කලර් ඩිෆරන්ස් වෙන يعني කලර් පොඩි ෂේඩ්ස් අඩු වැඩි වෙන ඩාක් වෙන කලර්ස් අරගෙන ඒ කලර්ස් වලින් තමයි ඔයගොල්ලෝ මේක අඳින්නේ. මම අඳින විදිහේ ඔයගොල්ලෝ අඳින විදිහේ වෙනස තමයි මම මේකේ මෙතන ටෝන් එක ස්කින් ටෝන් එක වෙන වගේ ඩාර්ක් ස්කින් ටෝන් එකක් දැම්මා කියලා. නම් කළු ජාතිකයෙක් වගේ. එහෙම දැම්මත් මෙයාගේ ඒ ටෝන්ස් වැඩ කරනවා. නැත්තම් ඔයා හිතන්න ඔයාට ඔයාගේ ක්ලයන්ට් ටෝන් එක අමුතුම පාටක්. නිල් වගේ පාටකට කියලා. ඒ නිල් වගේ කලර් එකකට ගියත් මෙයාගේ මේ ෂේඩ්ස් ටික ඔක්කොම වැඩ කරනවා. ඒක තමයි මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද කරන්න කියලා. අපි එහෙනම් කෙලින්ම ටියුට් එකට යමු. මේ තියෙන ටියුට් එක මේ තියෙන්නේ අපි ගිය සතියේ නවත්තපු තැන. මේ ටියුට් එක මේ දෙවෙනි පාරට කරන්නේ පළවෙනි පාර පොඩි සවුන්ඩ් පොඩ්ඩක් අවුල්. ඒකින්ද එතකොට මේ තියෙන්නේ අපි ගිය සතියේ නවත්තපු තැන. මේ තියෙන මෙයාගේ ඔරිජිනල් පින්තූරේ අපි ගිය සතියේ හරියටම නැවැත්තුවේ මෙන්න මෙතනින්. කොණ්ඩේ ඇඳලා ඉවර කරා. ඊළඟට අපි කොහොමද මෙයාගේ ෂේඩින් පාර්ට් එකට යන්නේ? මුලින්ම ඔක්කොම හෙයා ටික අයින් කරගන්න. මොකද නැත්තම් මැෂින් එකට බර වැඩි පොඩ්ඩක්. මේ ලේස් දෙකත් අයින් කළා. ඊළඟට ඔයාලා කරන්න ඕන දේ තමයි ඔයාලට මම කිව්වා ඔයාලට මේ වගේ ලයින් වර්ක් එක කරගන්නකොට මෙන්න මේ වගේ ලයින් ක්‍රොස් වෙන්න ඇඳ ගන්න කියලා. ලයින් එකට ලයින් එකක් ඕවර්ලැප් වෙන. දැන් මෙතන ලයින් එක ගත්තොත් ඒක ඕවර්ලැප් වෙලා නැහැ. එතකොට අපි කරන්නේ මේ කර්වේචර් ටූල් එක හරි පෙන් ටූල් හරි ඔයගලන්ට පුරුදු ලේසි ටූල් එකක් අරගෙන මේකෙන් මෙන්න මේ වගේ මේ ඔක්කොම ටික වහ ගන්න ඕන. මේ වගේ ඕපන් වෙලා තියෙනවා නම් කොහේ හරි තව පොඩ්ඩක් බලලා වහ ගන්න ඕන. නැත්තම් මේකේ මම කලර් කරන ක්‍රමේ නිසා يعني මම කලර් කරන විදිය නිසා ඔයගොල්ලන්ගේ ඒ තියෙන එකේ අපිට උලා මේක නම් පෙන් එකකින් මැදලා දැම්මම ඉවරයි. ඕගොල්ලෝ මම කලර් කරන විදියට ඕගොල්ලන්ගේ කෑලි එකපාර නැති වෙන්න පුළුවන්. එන ඇඳලි ඉවරලා බලද්දි කලර් කරපු ගාම කලර්ස් එකපාර නැති වෙලා යන්න පුළුවන්. ඒකින්ද පොඩ්ඩක් බලලා ඒ වගේ ඕවර්ලැප් වෙලා තියෙනවා නම් ඕවර්ලැප් වෙලා නැත්තම් දැන් ඒ වගේ පොඩි හිස් තැන් තියෙනවා නම් හදා ගන්න ඕනේ. ඊළඟට කලර් කරන්නේ අපි මේ ටික ඔක්කොම සිලෙක්ට් කරනවා එකපාර. සිලෙක්ට් කරලා මේ තියෙන ලයින්ස් ඔක්කොම ඒකින්ද අපි මේක ගිහිල්ලා සිලෙක්ට් object path outline stroke නැත්තම් expand appearance දෙකෙන්ම ඔයගලන්ට පුළුවන් මේකේ මේ lines ටික ඔක්කොම fills කරගන්න. දැන් මේ line ඔක්කොම fills වෙලා තියෙන්නේ. වෙලා නැහැ. අනේ කියන්නේ මං ටච් කරලා නැහැ. හරියට ඔබලා නැහැ. ඒක ක්ලික් කරලා නැහැ. outline stroke. එතකොට මේ ඔක්කොම fill colors වෙනවා. ඊළඟට අපි මේකට fill එකක් දාගන්නේ සාමාන්‍යයෙන් මම use කරන method එක තමයි මම කරන්නේ සාමාන්‍යයෙන් rectangle එකක් දාගන්නවා පොඩ්ඩක්. මොකක් හරි කලර් එකක් මේක ඕනම කලරයක් අවුලක් නැහැ. දාලා මේ rectangle එක send to back control shift open parenthesis open bracket open box වගේ bracket එක. එතකොට මේක පල්ලෙහාට ගිහිල්ලා තියෙන්නේ. ඊට පස්සේ අපි බලන්න ඕනේ මෙන්න මේ. හරි. ඊළඟට මේක සම්පූර්ණයෙන්ම select කරා shape builder tool එකට ගියා. shape builder tool එකෙන් අපි මේ එළියේ තියෙන කෑල්ල අයින් කරගන්නවා. එතකොට අපේ fill color එක හරි මෙතන color එක අපි change කරගන්න ඕනේ. ඒ වෙනුවට අපි කරන්නේ මෙතනින් fill එක අයින් කරලා ඕන. මේක මුලදීම ඕන නම් කරන්න පුළුවන්. fill එක අයින් කරලා අපි color එකක් දාගන්න ඕනේ. ඔයාලා මේකාගේ face එකේ normal අපි දාන fill color එක select කරද්දි select කරන්න ඕනේ මේ වගේ darkම colors උත් නෙමෙයි. මේ වගේ lightම colors උත් නැතුව සාමාන්‍ය මෙන්න මේ වගේ neutral මැද යන color එකක් තමයි select කරගන්න ඕනේ. මෙන්න මේ වගේ color එකක් මේ වගේ මැද යන color එකක් අපි select කරගන්නවා. ඊළඟට අපි කරන්නේ මෙයාව අවුට්ලයින් කරගත්තා. නැත්නම් අපිට වැඩ කරන්න කරදර නිසා
ඕන්නම් වයිට් එක දාගන්න පුළුවන් නැත්තම් නොදාන්නත් පුළුවන්. ඒක ඉතින් පර්සනල් ප්‍රෙෆරන්ස්. මම නම් කැමති ලයිට් එක දාගෙන වැඩ කරන්න. මම ඔයගලන්ට කන රෙන්ඩර් කරන විදිය පෙන්නන්නම්. මොකද රෙන්ඩරින් පාර්ට් එකට සාමාන්‍යයෙන් මට ලොකු ටයිම් එකක් යනවා. අපි ඒක රීනේම් කරගන්නවා shadows කියලා. මේකට වෙනම ලේයර් එකක් දාගන්න shadows අඳින්න. ඊළඟට පෙන්සිල් එක ගත්තා. shadow layer එකේ අපි මුලින්ම මෙන්න මේ shadow එක දැන් අපි හිතමු මේ කනේ මේ shadow එක කියලා. මේ shadow එක බැලුවහම අපිට පේනවා මෙයාගේ මේ shadow එක මෙහෙම තමයි ඇවිල්ලා තියෙන්නේ. අපි මේක white එක අයින් කරොත් හොඳට පේන්නේ. මෙයාගේ මේ shadow එක ඇවිල්ලා තියෙන්නේ මෙහෙම ඇවිල්ලා මෙහෙම ගිහිල්ලා මෙහෙම තමයි මෙයාගේ මේ shadow එක තියෙන්නේ. එතකොට අපි කරන්නේ ඒක අපි ඇඳ ගන්නවා. අපිට ඒක එහෙම අඳිනවට ලීසි අපි මේකේ highlight එක දාන්න බලාගෙන මන්දිමු. මෙන්න මෙහෙම අරගෙන මෙයාගේ මුළු කනේම තියෙන shadow එකම අපි මේ part එකම ඔහොම ඇඳ ගන්නවා. එතකොට අපේ පළවෙනි shadow part එක හරි. කලර්ස් දාන එක ගැන ගොඩාක් දැම්ම හිතන්න යන්න එපා. අපි කලර්ස් අන්තිමටම දාමු මේකේ. ඊළඟට මේක මල්ලි අර ඔයගොල්ලෝ මම හිතන්නේ ආෆ්ටර් කරන හිමත් දැකලා ඉතින් මේ ඉලස්ට්‍රේටර් සමහර ලාවට එනවා. මේකට කියනවා අපි gradients වල banding කියලා. banding කියන්නේ gradient එක කලර්ස් පොඩ්ඩක් වෙනස් වෙයි බෑන්ඩ් එකක් විදිහට අදිනවා gradient එකක් වෙනකොට කලර් එක change වෙවි bands අදිනවා. කියන්නේ මෙන්න කලර් layers අදිනවා. අපි ඒක මෙතනදී අතිම්ම කරන එක තමයි තියෙන difference එක. ඊළඟට දැන් දෙකක් දාගත්තනේ. ඊළඟට අපි බලන්න ඕනේ මෙයාගේ කනේ කොහොමද මේ කලර්ස් ගිහිල්ලා තියෙන්නේ කියලා. මෙයාගේ මෙතන කලර් එක ගිහිල්ලා තියෙන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් මෙන්න මෙහෙම. ඊළඟ part එක තියෙන්නේ මෙහෙම වගේ හතරකට වගේ අපි යමු. ඊළඟට මෙයාගේ මෙතනක් තියෙනවා ඉන්නේ වගේම කලර් එකක් ඇවිල්ලා. එහෙම ගත්තා. ඊළඟ එක අපි එහෙම වගේ දාගත්තා. අන්තිම එක මේ වගේ හදාගන්න පුළුවන්. ඊළඟට මෙයාගේ මෙතනත් ඒ වගේම කලර් පොඩි චේන්ජ් එකක් තියෙනවා. අපි ඒකත් මෙන්න මේ වගේ අඳ ගන්නවා. එතකොට අපි මේක අඳිනකොට බලන්න ඕනේ මෙයා කලර්ස් කොහොමද වෙනස් වෙන්නේ කියලා. කියන කලර් එක වෙනස් වෙලා තියෙන පැත්ත බලාගෙන තමයි අපි අඳින්න ඕන. අඳිනකොට නැත්තම් අපේ බෑන්ඩින් ප්‍රොසෙස් එක එච්චර ලස්සනට එන්නේ නැහැ. ඊළඟට මෙයාගේ අන්තිම කලර් එක අපි හිතමු මෙහෙම ගිහිල්ලා තියෙනවා කියලා. හරි. ඊළඟට මේ පාර්ට් එක ඉවරයි. අපිට ඕන මෙතනත් පේනවා පොඩි කලර් වේරියේෂන් එකක් තියෙනවා මෙතනත්. ඊළඟට ඒ වගේ පෙන්සිල් ස්ට්‍රෝක් එකක් වැරදුනොත් අන්ඩු කරන්න බය වෙන්න එපා. සාමාන්‍යයෙන් ඕනම එක්කෙනෙක් ආර්ට් වෙක්ටර් පෝර්ට්‍රේට් හෝ වේවා පෙන් එකකින් වේවා මවුස් එකකින් වේවා මොකෙන් කරත් ගොඩාක් දුරට අන්ඩු කර කර තමයි කරන්නේ. නැත්තම් පොඩ්ඩ අමාරුයි ඒක කරන්න. දැන් මෙතන තියෙන බෑන්ඩ් එක ගොඩාක් ඕවර්ලැප් කරන්නේ මෙතන ඒ කලර් එක එතන තමයි තදම කලර් එක තියෙන්නේ. ඒකින්ද අපි තියෙන තදම කලර්ස් වෙනම නිකන් බෑන්ඩ් එකක් වගේ එන්න ඇඳ ගන්න ඕනේ. අන්තිම එක මෙයාගේ මෙතන තමයි තදම පාර්ට් එක තියෙන්නේ. මේ වගේ අපි ඇඳ ගන්නවා. ඊළඟට අපි මේ කැලේ අඳිනවා කියලා හිතමුකෝ. මේ පාර්ට් එක. එතකොට අපිට ඒක අඳින්න පුළුවන් ඕන මෙන්න මෙහෙම යන්න පුළුවන් මේ පාර්ට් එක. ඊළඟ එක අපිට පුළුවන් මේ වගේ යනවා ඇති කියලා හිතලා. ඒකත් එක්ක හොඳට මතක තියාගන්න පෙන් එකෙන් අඳිනකොට එක පෙන් එකක් සිලෙක්ට් වෙලා තිබ්බ පෙන්සිල් එකේ එක ස්ට්‍රෝක් සෙට් එකක් සිලෙක්ට් වෙලා තිබ්බොත් ඒ ස්ට්‍රෝක් සෙට් එක එකට එකක් ඕවර්ලැප් වෙච්ච ගාම රීප්ලේස් වෙනවා. ඒකින්ද ඒක හොඳ අවධානයෙන් අඳින්න ඕනේ. ඊළඟ බෑන්ඩ් එක අපි හිතමු මේ වගේ තියෙන්නේ. මෙන්න මේ
වගේ තමයි යාගේ ළඟ බෑන්ඩ් එක ගිහිල්ලා තියෙන්නේ. අන්තිම බෑන්ඩ් එක අපි මෙයාගේ මේ ඩාර්ක්ම පාර්ට් එක මෙන්න මෙහෙම ඇඳ ගන්නවා. අපිට තව බෑන්ඩ් එකක් දාන්න පුළුවන් එතනට. එයාගේ හීනි බෑන්ඩ් එකකුත් දා ගන්න පුළුවන්. හරිනේ. එතකොට මේ කෑල්ල හරි මේ කෑල්ල හරි මේ කෑල්ල හරි උරන තව මෙතනින් ඔය වගේ පොඩි පොඩි චේන්ජස් ටික ගැන වෙනස් වෙන දැන් තියෙනවා නේ. ඒක අඳින්න පුළුවන් කිසිම ඉෂුව එකක් නැහැ. අපි මෙතන ඔක්කොම බෑන්ඩ්ස් ටික ඇඳලා ඉවරයි. දැන් අපි මේකේ කලර් එක ගත්තොත් කලර් එකක් නැහැ. ඒකින්ද අපි මේකේ යට තියෙන මේගොල්ලන්වත් හයිඩ් කරලා මේ කෑල්ල විතරක් සම්පූර්ණයෙන්ම සිලෙක්ට් කරගෙන අපි මේකට දාගන්න ඕන කලර් එක තමයි black. මේ පාර්ට් එක බලාගන්න මේ පාර්ට් එකෙන් තමයි අර චේන්ජ් කරගන්න පාර්ට් එක එන්නේ. ඊළඟට ඔයාලට පුළුවන් දැන් මෙතන තප්පරයක් දෙන්න. අනේ. හරි අපිට ඊළඟට පුළුවන් මෙතන ගියා මෙන්න මෙතන තියෙනවා transparency කියලා පැනල් එක. මේ පැනල් එක ඔයාලට ගන්න පුළුවන් Windows transparency. මේ පැනල් එකට ඔයා ගිහිල්ලා normal තියෙන එක මම සාමාන්‍යයෙන් soft light වගේ යන්නේ. ඕනනම් මේක multiply කරන්න පුළුවන් කිසිම issue එකක් නැතුව. කළා මෙතන අපි 5 point වගේ 5% වගේ දාගන්නවා. 5% මදි නම් දැන් ඔයාලට මේ detail පේනවා මදි නම් ඔයාලට පුළුවන් මේක සම්පූර්ණයෙන්ම සිලෙක්ට් කරගෙන තව පොඩ්ඩක් වැඩි කරගන්න. සාමාන්‍යයෙන් මෙතනට මේක පේන්න දාගෙන කරන එක තමයි හොඳ. ඒතර ඔයාලට පේනවා කොයි වගේ 10% වගේ තිබ්බ කියනවා මේ වගේ හොඳට පේන්න ඩීටේල්ස් දාගන්න පුළුවන්. දැන් මේ තියෙන්නේ රෙන්ඩරින් කරගෙන යනකොට අපි සෑහෙන්නම දුරට රෙන්ඩරින් කරද්දි තමයි අපිට මේ වගේ පාර්ට් එකක් එන්නේ. ඒකින්ද අපි හොඳටම රෙන්ඩරින් කරගෙන යනකොට අපිට ඒක හොඳටම කරන්න පුළුවන්. අපි ඔන්න කොණ්ඩෙත් පොඩ්ඩක් දාලා බලමුකෝ. මේ වගේ තමයි යාගේ කන එන්නේ. දැන් කන ඇත්ත වගේම තියෙනවා. ඒක ඉතින් මට නම් ඇත්ත වගේ වෙනවද දන්නේ නැහැ. ඔයාලට වෙනවද කියලා. තව අපිට පුළුවන් මෙතනක් තියෙනවා පොඩි එකක් පේනවා අපිට. එතනින් එන්න ඕන පොඩි එකක් නැත්තම් අර කනේ තියෙන. ඒ වගේ දැම්ම මෙතන තියෙන මේ කලර් එකම ඉන්ක් ඩ්‍රොප් එකකින් අපිට දාන්න පුළුවන්. ඊළඟට අපි බලුවොත් මේ වගේ තමයි එන්නේ. ඊළඟට අපි ඔයාලට ඒක තව පාරක් පොඩ්ඩක් බලා ගන්න මම තව එකක් කරන්නම්. මේක ගොඩක් අවුට්ලයින් view එක කරන එක ලේසි. අපි මෙයාගේ මෙන්න හයි මේ පාර්ට් එක කරමු. ලේසි මෙහෙම ගත්තා. රවුම් වෙලා මෙතන යටින් තමයි ඔන්න ඔහම තමයි යෝක ඇවිල්ලා තියෙන්නේ. පළවෙනි බෑන්ඩ් එක. ඊළඟ බෑන්ඩ් එක අපි එතකොට ඔයාලා මේ බෑන්ඩ් අඳිනකොට ඒ කියන්නේ මෙහෙම කලර් මෙහෙම රෙන්ඩර් කරනකොට ඔයාලා හොඳට බලන්න ඕනේ මෙයාගේ මේ කලර්ස් කොහොමද චේන්ජ් වෙලා තියෙන්නේ කියලා. දැන් මෙයාගේ මේ කලර්ස් චේන්ජ් වෙලා තියෙන තනිකරම මෙන්න මෙතනට තමයි කලර්ස් ටික ඔක්කොම චේන්ජ් වෙලා එකතු වෙන්නේ. ඒකින්ද අපි එතනම ටාගට් කරගෙන තමයි මේක අඳිනකොට අඳින්න ඕනේ. එහෙම දැම්මා ඊළඟ එක අපි දැම්මා කියලා හිතන්න මෙන්න මෙහෙම. ඕන නම් අපිට හිතෙනවා නම් මෙතන පාර්ට් එක තව පොඩ්ඩක් වැඩිපුර පේනවා කියලා අපිට තව බෑන්ඩ් එකක් අඳින්න පුළුවන්. ඊළඟට මේ ඔක්කොම සිලෙක්ට් කරා. අපිට පුළුවන් ගිහිල්ලා ඉන්ක් ඩ්‍රොපර් එකෙන් මෙතන අපි දාගත්ත එකම දාගන්න. ඒක දැන් ඔන්න මේක දැම්මයන් පස්සේ ඒක පේනවා ටිකක් පේනවා වැඩි වගේ නම් ඔයාලට පුළුවන් මේකේ ට්‍රාන්ස්පරන්සි එක පොඩ්ඩක් අඩු කරගන්න. මම කරන්න හැටි පෙන්නන්න මේ පින්තූරෙට පොඩ්ඩක් ඒක ගන්න තමයි හරියන්නේ. ට්‍රාන්ස්පරන්සි එක අපි 5% වගේ දැම්මොත් මෙතන එක පේන තරම් මෙතන එක පේන්නේ නැහැ. හැබැයි මේකේ සම්පූර්ණ අවුට්ලයින් එකත් එක්කම ගත්තාම ඔයාලට පේනවා ඒකේ කොයිතරම් ක්වොලිටි එකකට අපිට ඒක රෙන්ඩර් කරගන්න පුළුවන්ද කියලා. මෙහෙම තමයි රෙන්ඩරින් ප්‍රොසෙස් එක යන්නේ. මම ඒකයි රෙන්ඩරින් ප්‍රොසෙස් එකේ තියෙන ඔක්කොම ටික කරන්නේ නැතුව මේ වගේ පොඩි පාර්ට් දෙකක් විතරක් කරේ. හරියටම රෙන්ඩරින් ප්‍රොසෙස් එක කරනවා නම් මේ විදිහට තමයි කරන්නේ. ඔයාලට normally බැලුවහම පේනවා ඇති කොයිතරම් ක්වොලිටි එකකට ගන්න පුළුවන්ද කියලා. එතකොට දැන් ඔයා හිතන්න ඔයාගේ මේ බේස් කලර් එක ඔයාට අවුල් කියලා හිතෙනවා නම් ඔයාට පුළුවන් ඕනම වෙලාවක
කලර් එක අයින් කරලා ඕනම කලර් එකක් දාගන්න. එතකොටත් මේ ෂේඩින්ග්ස් වැඩ කරනවා, කිසිම බය වෙන්න දෙයක් නැහැ. ඒකින්ද සාමාන්‍යයෙන් මම දකින විදිහට මේක තමයි රෙන්ඩරින් කරන්න තියෙන හොඳම ප්‍රොසෙස් එක. ඉතින් මම ඔයගලන් ඉල්ලන්නේ ඔයගලන් ඕනම් ෆොටෝ එකක් මේ විදිහට රෙන්ඩර් කරලා බලලා අපිට දාන්න ගෲප් එකකටත් බලන්න. එහෙනම් මම ටියුට් එක ඉවර කරන්න. මොකද මම අනිත් ටික ඔක්කොම රෙන්ඩර් කරත් මේ විදිහටම තමයි ප්‍රොසෙස් එක යන්නේ. මේ විදිහටම තමයි කරන්නේ. මේ විදිහට බෑන්ඩ්ස් හදලාමයි කරන්නේ. ඒකින්ද නම් ගොඩක් ස්තුතියි ටියුට් එක බැලුවට. ඔයාලට මොන හරි දැනගන්න දෙයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න යටින්. මම අනිවාර්යයෙන්ම රිප්ලයි කරනවා ඕනම කමෙන්ට් එකකට. හැම කමෙන්ට් එකක්ම දාපු ගමන් වගේම රිප්ලයි කරනවා දැක්ක ගමන්ම. එහෙනම් බොහොම ස්තුතියි ටියුට් එක බැලුවට. අපි highlights ඒ කියන්නේ white color එකට තියෙන highlights ටික රෙන්ඩර් කරන එක, මෙන්න මේ වගේ white color තියෙන highlight ටික රෙන්ඩර් කරන හැටි මම ඔයගලන්ට කියලා දෙන්නම්. ඒකත් මේ වගේම process එකක් තියෙන්නේ. හරි ලේසි. මේ වගේම process එකකට කරන්න තියෙන්නේ. මම ඒක කරන හැටිත් ඔයගලන්ට පෙන්නන්නම්. ඒක ලබන සිකුරාදා වගේ වෙයි. ඉතින් මම දානකොට ලබන සිකුරාදා වගේ වෙයි. ඒ ටියුට් එක එනකොට ඒ වුණාට මම අතරමැද වෙන ටියුට් එකක් දානවා. සාමාන්‍ය අපේ Photoshop ඉගෙන ගන්න මල්ලිලා කට්ටියකුත් මේක ඉන්නවා. මම graphic design ගැනත් 101 කියලා basic graphic design principles වලින් නම් කරන්න හිතාගෙන ඉන්නවා tutorial set එකක්. එහෙනම් බොහොම ස්තුතියි ටියුට් එක බැලුවට. ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. මම ඒවට උත්තර දෙන්නම්. අපේ WhatsApp group එකේ ඉන්න කට්ටියට පුළුවන් හදලා WhatsApp group එකට දාන්න අපිට බලන්න. FB group එකක් තියෙනවා. FB group එකකට දාන්න පුළුවන්. එහෙනම් බොහොම ස්තුතියි ඔයගොල්ලෝ මගේ ටියුට් එක බැලුවට. මේ තියෙන්නේ රෙන්ඩරින් පාර්ට් එක ඉවර වෙන්නම කරාම මොන වගේද කියලා. මම මේකේ මේ තරම් රෙන්ඩරින් කරලා නැහැ. ඒකත් කියන්නේ බෑ. මේ තරම්ම රෙන්ඩරින් කරේ නැහැ. මම ටිකක් යන්නේ ඔයගලන්ට පොඩ්ඩක් මේකේ කියලා දෙනකොට හරියටම කියලා දෙන්න ඕන නිසා තමයි මේ තරම් හොඳටම රෙන්ඩරින් පාර්ට් එක කරේ. එහෙනම් අපි ඊළඟ ටියුට් එකේදී හම්බෙමු කට්ටිය. හැමෝටම බුදු සරණයි. පරිස්සමෙන් ඉන්න මේ දවස්වල පොඩ්ඩක් මේ තියෙන කොවිඩ් ප්‍රශ්නෙත් එක පොඩ්ඩක් පරිස්සමෙන් ඉන්න. එළියට ඇද්දි නිතරම වගේ මාස්ක් එකක් දාගෙන යන්න බලන්න. එහෙනම් බොහොම ස්තුතියි. අපි ඊළඟ ටියුට් එකේදී හම්බෙමු. බුදු සරණයි.